ಕೆಸೆ ವೆತತ್ ಭೂವಿದ್ಯಾ ಸಮೀಕ್ಷಣ ಹಾ ಪತಲ್ಕಾರಾಂಶ ಅಧ್ಯಕ್ಷ ಜನರಲ್ ಬರ್ನಾರ್ಡ್ ಪ್ರೇಮ್ ಮಹತಾ ಪ್ರಕಾಶಕಲೆ ಲಬನೆ 15 ದಾ ಸಿಟ ಪೊಲನರುವ ದಿಸ್ತ್ರಿಕ್ಕೇ ವೆಲಿ ಗೊಡದೆಮೀಮಟ ಪಣವಾತಿ ಉತ್ಥಾನಮ ಇವತ್ ಕರಣ ಬವೈ ಏ ಅಣುವ ವೆಲಿ ಗೊಡದೆಮೀಮೇ ನವ ಬಲಪಾತ್ರ ತಮ ಕಾರಾಂಶಟ ಅನುಪಾತ ಸಮಾಗಮಕ ವೆತ ಲಬಾದನ ಅತರ ವೆಲಿ ಗೊಡದೆಮೀಮ ಪ್ರವಾಹನೆ ಸಹ ಅಲಿವಿಯ ಸಿದುವನ್ನೇ ಇವ ಸಮಾಗಮೇ ಅಧ್ಯಕ್ಷನ ಯಟತೆ ಬವದು ಬರ್ನಾರ್ಡ್ ಪ್ರೇಮ್ ಮಹತಾ ಪೆನ್ ವಾತುನ್ನಾ तम श्रीलंका संचारे तुलिन दिरटा तर सबदता तावतुरुटत शक्तिमत्तोन वेतिबाव इंदिया अग्रमात्ते नरेंद्र मोदी महता पवसनवा सिय नील ट्वीटर गिनुमेन पणिविडयक निकुत करमिन इंदिया अग्रमात्तेवरया पेन वादेन्ने लबन 13 वनदा श्रीलंका संचारे एरबीमट तमन बलवत उनंदुवेन पासुवन बवाय तव देशपुवत किहिपयक समगिन देन रटवटा हिरो रटवटा हिरो ගල්හා පස් ප්‍රවාහනය කිරීමේදී බලපත්‍රයක් ලබා ගැනීමට සිදුවීම සම්බන්ධයෙන් ගාල්ල දිස්ත්‍රික්කයේ කළුගල්හා පස් ප්‍රවාහනය කරන නොරතරිය දුරන් අද විරෝධතාවයක නිරත වුණා. ගාල්ල බද්දේගම උළුවිටකේ ප්‍රදේශයේ පැවති විරෝධතාවට එක්වන් ප්‍රකාශ කළේ ඒ සඳහා බලධාරීන් නිසි වැඩපිළිවෙල සකස් කර නොමැති බවයි. පස්සක එළියට දානකොට පොලිසියෙන් කියනවා පර්මිට් එකක් ඕනේ කියලා. පර්මිට් එක ගන්න ගිහිල්ලා කොහෙට හරි බලනකොට ඒජ් ඔෆිසෙන් කියනවා එහෙම චක්ල එකක් ඇවිල්ලා නැතයි කියලා. මේ මේ නීති දැම්මට ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න බෑ. මේක බොරුවක් නේ. नीति विरोधी लेस प्रवाहने करमें तिबु मडकलपु कितुल राक्षितें कपन लद बुरुत देवतोग्यक मडकलपु करदीनारु पोलिस नलदहरीन सियबाहरे टगाता एरावर प्रदेशे लीमोलकट प्रवाहने करमें तिबु देवतोगे समगीन रते रिदुरु सह सहायके अद पोलिस अतडंगुएट पत्तुना अतुरु आयवें ते सह रबर सदा योजित साहतिक मिल लबादिन लेसे इल्ला राज्येट बलकिरे में अत्सन दसलक्षा के कुतुकिरी में वेटसटानाक अद इंगिरिय नगरेना रंबवुना हिंगुरागोड उल्पा तेलगम प्रदेश एलकतिबुनु अद्बोम्ब्याक ए क्रीडाक्रमीण सिटी दरुवन पिरिसकट हमु वेति बेनपा पसुव हिंगुरागोड गुवन हमुदा कंदूरे बोम्ब निष्क्रियाशी निलधारिन पेमिड ए निष्क्रिय किरीमट पियवर गत्ता अम्बलंगोड कहव प्रदेशे मुहुदे दियनेमट गे तिस हेवरदी एक दरुपियेक दियगिली जीवितक्षेट पात्वति बेनपा ज्ञातेन पिरिसक समग दियनेमट गे एम पुत्किलिया एलपीटीए केटनदोल प्रदेशे पदिंचि करुवेक अमेरिका वे मेडिसन नगरे दी तवाथ निरायुद कलुचातिक तरुणयगु पोलिस वेडिपारकिन जीवितक्षेट पात्वति बेनवा ईट विरोधे पलकरमीन अद विस्कॉन्सिन प्रांते नगर रसक उद्घोषण पवैत्वोना मेडिसन नगरे मार्गे गदी दहनवहवरदी निरायुध कलुजातिक तरुणेकु पोलिस वेडिपारकिन जीवितक्षेट पत्वेत्ते पसुगिय सिकुरादाय ईट विरोधे पलकरन जनतावट पवसन्ने सुदुजातिक पोलिस निलधारीन हितामताम सुलुजाती निलक्कर मेवेनी बलवत असाधारणकम सिदुकरन बवाय केसे नमुत विस्कॉन्सिन प्रांत बलधारीन अदाल घातने संबंधव मेवन विट परीक्षणयक आरंभा तिबेनवा तम संविधानीय मेदपेरदिग क्रियात्मक अय्यस्सटन कामींट सहाय पलकरण बव नाइजीरियानु बोको हराम त्रस्त संविधानीय नायक अबुबाकर शेकु अंतर्जालेट हंडपटयक निकुत करमीन पवसनवा बोको हराम यनु नाइजीरियाव केंद्र करगनिमीन 2009 वसरेदी एरंभुनु त्रस्त संविधानीयक वन अतर ओन्गे अरमुण वी एत्ते एरट देडी अंतवादी इस्लाम प्रतिपत्ति क्रियात्मक किरीमई रोमेनियावे महल निवास संकीर्णेक उडुमहले सिट बिमट पेन दिविन सागेनीमट पुद्गलयेकु दरण उत्साहयक मे ओहु बेरा गेनीमट पोलिस निलधारीन इदिरिपत्तुवद एय सार्थक वूये नैह दैन क्रीडापुवत दिगिन दिगटम असार्थक वू पंदु यवन्नन्गे दुर्वल क्रीडा विलाशेट पराजयकिन वंदि गेवन्नट श्रीलंका कंडायमट अद सिदु वुणा ऑस्ट्रेलियाव समग सिडनी क्रिकेट क्रीडांगणये पेवति लोककुशलान एक दिन तरंगेदी पिदिकरुवन लकुणु 312ක් लबा गत्तत् ऑस्ट्रेलियावेन एल्लवु अभियोगे जय गन्नट एय प्रमाणवत् उणे नैह मे तरंगे जयग्रहणयत् समग लोककुशलान तरंगावली अर्ध अवसन पूर्व वटे स्थानयक् वेन करगन्नट ऑस्ट्रेलियाव समत् उणा कासी वासी दिनागत माइकल क्लार्क पल्मेन पंदुवट पहर दीमट तीरणय कला ऑस्ट्रेलियानु आरंभिक प्रतिकारुवन नवत क्रीडागारयट हरियाण विट लकुणु पूरट एक्व तिबुणे लकुणु 41ක් पमनाय एम पीडनय दिगटम रंदवागन्नट श्रीलंका पंद्यवन्नन समत्तुणे नैह नायक माइकल क्लार्क सह स्टीवन स्मिथ तुन्वन कडुलट लकुणु 134ක් एक्कला ओवुन तिदना पंदुवार देकक तुल देवी गिय तनतुरुव पीटीएकु ग्लेन मैक्सवेल सह शेन वॉटसन देवंत सह वेगवत् समझतावक् गोड नैगुवा
ඔවුන් දෙදෙනා 582 දී රැස් කරන ලකුණු සංඛ්‍යාව 160ක්. තම මංගල එක්දින ශතකයේ ලෙසින් මැක්ස්වෙල් 4/10ක් සහ 6/4ක් සමගින් ලකුණු 102ක් ලබා ගත්තා. ඒ සඳහා ඔහු වැය කළේ පන්දු 53ක් පමණයි. ෂේන් වොට්සන් 4/7ක් සහ 6/2ක් සමගින් ලකුණු 67ක් ලබා ගත්තා. බ්‍රෙට් හෙඩින් ලකුණු 25ක් ලබා ගත්තේ පන්දු 9ක් පමණක් වැය කරමින්. නියමිත පන්දු අර 50 අවසානයේ ඔස්ට්‍රේලියානු ලකුණු පූර්ව කඩු 9කට ලකුණු 376ක් ලෙස සටහන් වුණා. ඒ විශේෂඥ පන්දු යවන්නන් තිදෙනෙක් පමණක් භාවිත කිරීමට ශ්‍රී ලංකා තේරීම් කමිටුවක තීරණයද අභියෝගයට ලක් කරමින්. පන්දු යැවීමේදී තිසර සහ මාලිංග කඩුලු දෙක බැගින් තබා ගත්තත් තිසර පන්දු අර 9කදී ලකුණු 87ක් ප්‍රතිවාදීන්ට ලබා දුන්නා. පිළිතුරු ඉනිම ආරම්භ කළ ශ්‍රී ලංකා කණ්ඩායමේ පළමු කඩුල ලකුණු 5ක් බෙදී බිඳ වැටුණා. කුමාර් සංගක්කාර සහ ටීඑම් ඩෙල්ෂාන් දෙවන කඩුලට ගොඩනැගු සමනතාව ලකුණු 130ක්. ඩිල්ෂාන් 4/5/8ක් සමගින් ලකුණු 62ක් ලබා ගත්තා. ඒ අතරින් 4/5/6ක්ම මිචෙල් ජොන්සන් ක්‍රියාත්මක කළ එක් පන්දුවාරයක් තුළදී වාර්තා වීම විශේෂත්වයක්. කුමාර් සංගක්කාර පන්දු 107කදී ලකුණු 104ක් රැස් කළා. මෙය සංගක්කාරගේ 24 වන ශතකය වන අතර මේ තරගාවලියේදී ඔහු නොකඩවා ලැබූ 3 වන ශතකයයි. ලෝක කුසලාන තරගාවලියකදී නොකඩවා ශතක 3ක් ලබාගත් ලොව පළමු ප්‍රතිකරු ලෙසද සංගක්කාර වාර්තා පොත් අතරට එක් වුණා. අද දිනයේදී එක් දින ලකුණු 14,000 සීමාව පසු කරගිය සංගක්කාර ඉතිහාසයට එක්වන්නේ එම කඩින් පසුකළ පළමු ශ්‍රී ලාංකික ප්‍රතිකරුවා ලෙසින්. ලොව වැඩිම එක් දින ලකුණු ලාභීන් අතර ඔහුට හිලින් පසුවන්නේ සචින් තෙන්දුල්කර් පමණයි. සංගක්කාරගේ දෙවියාමෙන් පසු වේගවත් ප්‍රහාරයක් දියත් කරන්නට දිනේෂ් චන්දිමාල් සමත් වුණා. ඔහු ලකුණු 52ක් ලබා ගත්තේ පන්දු 24ක් පමණක් වැය කරමින්. චන්දිමාල්ගේ ඉනිමට 4/5/8ක් සහ 6/5/8ක් ඇතුළත් වුණා. මේ ප්‍රහාරයෙන් සවිමත් වූ ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 377ක දෙවෙනි ඉලක්කය සාර්ථක කර ගැනීමේ මාවතට පිවිස සිටියත් ඒ බලාපොරොත්තු බිඳ වැටුනේ චන්දිමාල් ආබාධයකට ලක්වීම හේතුවෙන්. ඔහු පිටියෙන් ඉවත් වීමත් සමග පසුබිම් ප්‍රතිකරුවන් අඩු ලකුණු සංඛ්‍යාවකට දබා ගන්නට ඔස්ට්‍රේලියානු පන්දු යවන්නන් සමත් වුණා. ශ්‍රී ලංකා කණ්ඩායමට පන්දු අර 46 පන්දු 2ක් තුල සියලන් දෙවි රැස් කර ගැනීමට හැකුණේ ලකුණු 312ක් පමණයි. පන්දු යැවීමේදී ජේම්ස් ෆොල්කන කඩුලු 3ක් දබා ගත්තා. තරගයේ වීරයා ලෙසින් සම්මාන දිනාගත්තේ ක්ලේන් මැක්ස්වෙල්. මේ තරගයෙන් ලකුණු 64ක ජයග්‍රහණයක් වාර්තා කිරීමත් සමග ඒකාණ්ඩයේ ප්‍රසාද ලකුණු සටහනේ දෙවන ස්ථානය දක්වා ඉහළට පැමිණෙන්නට ඔස්ට්‍රේලියාව සමත් වුණා. නවසීලන්තය අපරාජිතව ප්‍රසාද ලකුණු සටහනේ පෙරමුණේ පසු අතේ ශ්‍රී ලංකාවට හිමිව තිබෙන්නේ 3 වන ස්ථානයයි. ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියේ එංගලන්තය සහ බංගලාදේශය අතර තරගය හෙට ඔස්ට්‍රේලියාවේ ඇඩ්ලෙඩ් හිදී පැවැත්වෙනවා. 86 වන ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ තොරතුරු සමගින් බිග් මැච් විශේෂාංගය දැන්. කොළඹ SSC ක්‍රීඩාංගණයේ කාසිය වාසයේ දිනු නාලන්ද නායකයාගේ ඇරයුමින් පළමුවෙන් පන්දුවට පහර දුන් ආනන්ද කණ්ඩෑම කඩුලු 9ක් දෙවී ලකුණු 245ක් ලබා සිටියේදී පළමුවෙනි මත්හිට වීමට තීරණය කළා. නායක සමු අශාන් ලකුණු 114ක් ලබා ගත්තේ 4/14ක් සහ 6/5ක් සමගින්. පන්දු යැවීමේදී අයන්ත ද සිල්වා කඩුලු 5ක් දබා ගත්තා. පළමුවෙනිම ක්‍රීඩා කළ නාලන්ද ක්‍රීඩකයන් සියලන් දෙවී රැස් කළ ලකුණු සංඛ්‍යාව 239ක්. රවීන් දසනායක ලකුණු 53යි. පන්දු යැවීමේදී කවිෂ්ක අංජුල සහ ඩිලංක සඳකෙන් අතරේ කඩුලු 4 බැකින් බෙදී ගියා. ලකුණු 6ක වාසියක් සමගින් දෙවන ඉනිම ඇරඹූ ආනන්ද කණ්ඩායම තරගයේ ජයපරාජයෙන් තොරව අවසන් වන විට කඩුලු 4කට ලකුණු 268ක් ලබා සිටියා. නිසල් ෆ්‍රැන්සිස්කෝ ලකුණු 112යි. සුලෝහිත සංග්‍රාමයේ ජයපරාජයෙන් තොරව අවසන් වූ 68 වන වතාව මෙයයි. සූදානම හිරු රාත්‍රී 9:30න් සමුගෙන යන්නට. පැත්තක් නැතුව ඇත්ත දැනගැනීමට ඔබගේ ජංගම දුරකථන ඡාලය 93 දිස්වන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. අපි යලි හමුවන්නේ හෙට රාත්‍රී 7ට. සුබ රාත්‍රියක්.